දස්සනේන සම්පන්නෝ ආයුබෝවන් මෛත්‍රී වේවා එන්න දකින්න මෛත්‍රී ටීවී අපේ තේමවත් සමග අපි ඔබට ආරාධනා කරනවා සුවිශේෂී වැඩසටහන් බොහොමයක් ඔබට සමීප කරන්න අපි සූදානම් මොහොතක එන්න මේ සියල්ල දකින්න කියලා. අපි ජීවිතයේ උපන්දා සිට මේ අනතුරාම ජීවිතේට බොහෝ දේවල් දකිනවා, අහනවා. මේ දේවල් ජීවිතේට එකතු කරගන්නවා. අපි සමහර දේවල් ප්‍රතිපත්තියන් විදිහට පිළිපදිනවා. නමුත් මේ හැම දෙයකම සත්‍යද තියෙන්නේ. සමහර දේවල් වරදින්න පුළුවන්, බොහෝ දේවල් හරියන්න පුළුවන්. මේ සියල්ල පිළිබඳව අපි කතා බහ කරන්න සූදානම් වෙනවා. අපි මේ කතා බහ සියල්ලමත් එක්ක අද දවසේ ඔබට තිලන කරන්න සූදානම් වෙන මේ වැඩසටහන දස්සනේන සම්පන්න. එය මේ වැඩසටහනේ නම. ඒ නමත් එක්ක ඔබේ ජීවිතයට වෙනස් යමක් ඉදිරිපත් කරන්න තමයි අපි සූදානම් වෙලා ඉන්නේ. කොහොම නමුත් අපි ඔබට මුලින්ම ප්‍රකාශ කරනවා අපි මැදමාවතේ සිට මේ සියල්ලම කතා බහ කරන්න සූදානම් වෙනවා නාලිකාවක් විදියට. කොහොම නමුත් මේ අලුත් වැඩසටහන තුළ කතා බහ කරන දේවල් සඳහා අපේ ගෞරවනීය ආරාධනය අද දවසේ අපි ලබා දුන්නේ කලහේ ලොකුගේ සිරිවර්ධන මහත්මයාට. එතුමා ඔබ හැම දෙනා වෙනුවෙන්ම බොහොම ගෞරවයෙන් අපි පිළිගන්න සූදානම් වෙනවා. ආයුබෝවන්. ආයුබෝවන්. එසේනම් අපි අද දවසේ මේ ආරම්භුණු වැඩසටහන මෙතුමත් එක්ක ඊට වටිනා කරුණු කාරණා යම් අවස්ථාවකදී ටිකක් ගැඹුරු දේවල් වෙන්න පුළුවන්. නමුත් බොහොම සරලව කතා කරන්න තමයි මෙතුමා සූදානම් වෙලා ඉන්නේ. ඒක නිසාම මම කැමති සිරිවර්ධන මහත්මයා ඔබතුමාගෙන් මුලින්ම ප්‍රශ්න අහන්නේ නැතුව ප්‍රශ්න යොමු කරන්නේ නැතුව මේ වැඩසටහනට හොඳ ආරම්භයක් ලබා ගන්නට ඔබතුමා කොහොමද අපිට ඒ ආරම්භය සටහන් කරන්නේ? එහෙම නැත්නම් ඒ ආරම්භයට කොහොමද ඔබතුමා ගමන් කරන්න සූදානම් වෙන්නේ? බොහොම හොඳ අදහසක්. තථාගත දර්ශනය ගැන අපි ප්‍රකාශ කරන නිසා ඒ තථාගත දර්ශනයෙන් ඒ සම්මා සම්බුදුරන් වහන්සේ බලමෙන්ම ලබාගත් දේ ලෝකෙට පැහැදිලි කරලා පෙන්නවා. ඒ පෙන්වීම අරගෙන ප්‍රීති වාක්‍යයක් කියලා කතා කරනවා. ඒ ප්‍රීති වාක්‍ය ගැන යම් ප්‍රශ්නයක් දැනට තියෙනවා. ඒ ප්‍රශ්නේ නිවැරදි කරලා මම ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ ඔබලා හැම කෙනෙක්ම දැනගෙන ඉගෙනගෙන තියෙන්නේ මේ ආකාරයට. පළවෙනි මේ ඔබලා දැනගත්තු ආකාරය කියලා දෙනවා. අනේක ಜಾති සංසාරං සන්දා විසං අනිබ්බිසං ගහකාරකං ගවේසන්තෝ දුක්ඛා ಜಾති පුනප්පුනං ගහකාරක දිට්ඨෝසි පුනගේහං නකහසි සබ්භාතේ පාසුකා බග්ඝා ගහකෝටං විසංකෙතං විසංකාර ගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති. මේ ගාතාව ඔබලා හැම කෙනෙක් දන්නවා, ඉගෙනගෙන තියෙනවා. නමුත් පින්වත් නේ ඔබලාට මේකේ තියෙනවා මුල් පද දෙක, අග පද දෙක අඩුයි. මේ මුල් පද දෙකත් එක්ක මම ප්‍රකාශ කරනවා. එහෙම කියනවා නම් ලෞතර තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ පහළ වෙලා පළමුවෙන්ම කියනවා උන්වහන්සේ මේ ලෝකයට ආවේ මොකටද කියලා. නහි සීල වතං හේතු උප්පජ්ජන්ති තථාගතා. තථාගතයන් වහන්සේගේ පහළවීම සීල වෘත්තකයේ ආදීන නෙවෙයි. අටක් කරා තීනි පද සම්බුද්ධයන් ප්‍රකාශිත. අකුරු 8යි පද 3යි කියන්නේ. මේ තමයි බුදුදහම. හොඳයි. ඔබතුමා ඒ පැහැදිලි කිරීමේ ඉදිරියට යන්න කලින් निराකරණය කරගත යුතු මට නැංගෙන ප්‍රශ්නයක් මම හිතනවා අපි වුණ ආරම්භන හිතවතුන්ටත් ඒ ප්‍රශ්න ඇති කියලා. මෙච්චර කාලයකට මේ ගාතාවේ අපි අහලා තියෙන කොටස ඔබතුමා කියන විදිහට අඩුයි නම් මේ මුල සහ අග ඇයි අපිට මුණ නොගැහුනේ මෙච්චර කාලයකට? ඇත්ත වශයෙන්ම ඒ තථාගත දර්ශනය අදට වෙනකොට ධර්ම හුඟක් විලෝපණය වෙලා. ඒ විලෝපණය වීම නිසාම මේ කොටස් අඩු වුණා. අනිත් එක ඒ යමක් එහෙම පැහැදිලි කළ වචන කිව්වත් මේක පෙන්වන්න බෑ. තථාගත දර්ශනයේ එන්න බලන්න කියපු ධර්මයක්. එන්න අහන්න නෙමෙයි. එන්න බලන්න. ඉතින් ඒ පෙන්වීම කරන්න බෑ. ඒක නිසා ඒව ක්‍රමානුකූලව හැලෙනවා. සමාවෙන්න. ඒතර තව ප්‍රශ්නයක් මට ඇති වෙනවා. ඒ තමයි එහෙමනම් ඔබතුමා මේ අපිට දැන් අද දවසේ ප්‍රකාශ කරන දෙයට ඔබතුමාට සාධක තියෙනවද? කොහොමද ඔබතුමාට ඒ පිළිබඳව කියන්න ඉඩ ගන්න? මට සාධක තියෙනවා. ඒ කියන්නේ මම ඒවා මම හරි ගස්සපුවා නෙමෙයි. මේ අවුරුදු මේ 21 වෙනි සතවර්ෂයට මම හදාපු එකක් නෙමෙයි. තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ දේශනා කරපු ධර්ම පොත්පත්වල තියෙනවා. ඒ පොතෙන්ම අරගෙන තමයි මම මේ ගාථාව කියන්නේ. ඒතර මේ පොත ලිව්වේ මම නෙමෙයි. එදා හිටපු
මේ බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෝ ඒ ලියාපු පොත් තමයි මේක. ඒකේ තියෙන ගාථාව තමයි මට අවශ්‍ය නම් මට ඒ පොත ගෙනල්ලා පොත දෙන්නත් පුළුවන්. ඒකව තියෙනවා. එතුමා ඒ කරපු ප්‍රකාශයක් එක්කම ඔබටත් යමක් පැහැදිලි වෙනවා ඇති. මේ වැඩසටහන තුල අපි සාකච්ඡාවට බඳුන් කරන එතුමා ප්‍රකාශ කරන යම් යම් කරුණු කාරණා පිළිබඳව මට නැගුණා වගේම ප්‍රශ්න ඔබටත් නැගෙන්නට පුළුවන්. එතුමා ඒ සියල්ලටම උත්තර දෙන්නට සූදානම් වෙලා ඉන්නේ. ඒ සූදානමත් එක්ක තමයි අපේ වැඩසටහනට මේ විදිහට සම්බන්ධ වෙන්නේ. ඒ නිසාම ඔබට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. මම ඔබට සිහිපත් කරන අපේ දුරකථන අංකය 0112 088 660 0112 කියන දුරකථන අංකයෙන් ඔබට යම් ප්‍රශ්නයක්, ගැටලුවක්, එහෙමත් නැත්නම් මේ වැඩසටහන පිළිබඳ යම් කිසි අදහසක්, විවේචනයක් ඕනම දෙයක් ඔබට ඉදිරිපත් කරන්න පුළුවන්. ඉදිරි වැඩසටහන තුළදී අපි ඒ පිළිබඳව අවධානය යොමු කරන්න සූදානම් කියන එකත් අපි සිහිපත් කරනවා. ඔබතුමාට පුළුවන් එතනින් ඉස්සරහට සාකච්ඡාවට යොමු වෙන්නට ඔබතුමාගේ අදහස් දක්වමි. හොඳයි. මම පළමුවෙන්ම පෙන්නන්නේ මේ තථාගත දර්ශනේ අකුරු 8යි පද 3යි කියන්නේ කුමක්ද කියන එක. සමහර විට කෙනෙක් කියන්න පුළුවන් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා. එහෙම කිව්වට ඒ දෙන අකුරු 8ක් පද 3ක් කියලා කාටවත් තේරුම් කරගන්න බෑ. ඒකේ අර්ථිකුත් නැහැ. මේ තථාගත දර්ශනේ ඊටම ගැඹුරුයි. ඊටම සියුම්. ඒක බුද්ධිමත්ව බලන්න ඕන. ඒක නිසා මම ඊටම පැහැදිලිව ඔබලට මේ අකුරු කියන වචනේ කියා දෙනවා. දැන් තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ අකුරු කියලා වචනේ පාවිච්චි කරේ මේ තමන්ගේ ඇස, කන, නාසය, දිව, ශරීරය. පංචේන්ද්‍රය. පංචේන්ද්‍රයන්ට. එහෙම කිව්වට ඔබලට ඒක තේරෙන්නේ නැහැ. ඔබලට මේක හුරුත් නැහැ. මේ අකුරු කියන වචනේ එහෙම කිව්වට. අපි කියන්නේ ඇස කන කවදාවත් අපි ඔක අහලා නැහැ. ඔක වෙන දෙයක් වෙන කතාවක් කියලා කියන්න පුළුවන්. එහෙම කියන්න බෑ, මේක අහක දාන්න බෑ. ඒක නිසා අකුරු කියන අර්ථය තථාගත සම්මා සම්බුදුරන් වහන්සේගේ අර්ථය පැහැදිලි කරලා මම පෙන්නනවා. දැන් අකුර කියලා අපි කියනවා සිංහල ගත්තොත් අයනෝ ආයනෝ. ඒ වගේ ඉංග්‍රීසි ගත්තොත් ABCD. ඒ වගේ තමිළ භාෂාව ගත්තොත් ආනා ආවන්න. ඒ විදිහට තියෙනවා. නමුත් එවැනි අකුරු නෙමෙයි මේ කියන්නේ. උදාහරණයක් මම කියනවා. අපේ ගෙදරක උත්සවයක් තියෙනවා. මෙතන පිරිතක් කියනවා. ඒතර පිරිත් මණ්ඩපෙට තියන්න වතුර කලයක් ගේන්න ඕන. ඒ කලයක් අපි ගන්නේ අලුතෙන්. මේ පොල්ට ගිහිල්ලා අම්මා කියනවා පුතේ ගිහිල්ලා කලයක් අරගෙන එන්න. ඉතින් අපි කලයක් අරගෙන පිරිප්පම් පුරවන්න. ඒ කලය ගෙනහම අම්ම එක එකපාරට පාවිච්චි කරන්නේ නැහැ. ඒක ගෙන හැටි ඉර පැත්තට අල්ලනවා. අල්ලලා බලනවා මූණ තියලා කලයට මූණ තියලා බලනවා. මේ එතකොට කියන්නේ පුතේ මේකේ අකුරක් තියෙනවනේ. මෙතන අකුර කිව්වේ ABCD නෙමෙයි. අයනෝ ආයනෝ නෙමෙයි. මෙතන අකුර කිව්වේ අර සිදුරක්. ගැමි වහරේන භාෂාව. එදා තිබිච්ච භාෂාව. අකුර කියන අර්ථය. ඒතර තථාගත දර්ශනෙත් මේ අකුරු කියලා පෙන්නන්නේ ඒ ගැමි වහරේන භාෂාවමයි. අකුර. ඒතර දැන් අකුර කියන්නේ මොකද? ඇස් දෙක කියන්නේ සිදුරු දෙකක්. කන් දෙක කියන්නේ සිදුරු දෙකක්. නාස්පුඩු කියන්නේ සිදුරු දෙකක්. කට කියන්නේ සිදුරු. මේ ශරීරය ගත්තා සිදුරු. ඒතර සිදුරු කියන අර්ථයෙන් තමයි මේ අකුර කියලා කිව්වේ. ඒතර ඒක වැරදින තැනක් නෑ ඔයාලට. ඒතර මොන භාෂාවකින් ගත්තත් සිංහල භාෂාව නෙවෙයි වෙන භාෂාවෙන් ගත්තත් මේ අකුරු දෙක මම කියලා අර්ථය කවුත් පිළි අර ගන්නවා නම් මේ ඉන්ද්‍රිය තමයි පිළිගන්නේ. වෙන මොකුත් නෙමෙයි. ඒතර මොන භාෂාවකට එකයි. භාෂාව නැති නැහැ. ඒ කියන්නේ සමස්ත ලෝකයටම මේ අකුර කියන එක පාවිච්චි කරත් ඔබතුමා කියන විදිහට සිදුර කියන භාවිතයත් එක්ක ගත්තොත් මේ කියලා තියෙන සියල්ලම හැමෝටම පොදුයි කියන එක. හැමෝටම පොදුයි. ඒක අමුතුවෙන් කියන්න ඕන නැහැ. දැන් ඒක ඕගොල්ලෝ කෙනෙකුට වැටහෙනවා බුද්ධිය තියෙනවා නම්. එතකොට දැන් එතනින් මම අරගෙන පළමුවෙන්ම පෙන්වන්න ඕන බුදුහාමුදුරු දේශනා කරන්නේ දේශනාව ගත්තාම බඹයක් පමණ ශරීරය. බඹය. ලෝකයක් ලෝක නිරෝධයක්. ඒ තේමාව උඩ තමයි මම සාකච්ඡා කරන්නේ. ඒතර බඹය කියලා කිව්වහම අපි කතා කරනවා අඟල් 12. අඩි 1යි අඩි 6යි බඹයයි. අත වශයෙන්ම ඒක අපි ඉස්කෝලේ භාවිතා කරන දෙයක්. ඒක මිම්ම කියන අර්ථය තමයි තියෙන්නේ. මෙතනම අර්ථවත් කරන්නේ මිම්ම තමයි. ඒතර බඹය කියලා කියන්නේ මෙතන මේක මනින මෙම්ම තමයි ඇස, කන, නාසය, දිව, ශරීරය, මන. ඔය හය තමයි තියෙන්නේ. ඒක තමයි ධර්මය කියන්නේ. මොන ධර්මයක් නැහැ. ඔය තමයි ධර්මය. මේ කරුණෙන් ඔබට මම යන්නේ නැහැ. මේ කරුණ ටික තමයි ඔබලට පැහැදිලි කරන්නේ අමා මහ නිවන දක්වා. හොඳයි. අපිට ඒ පැහැදිලි කර ගැනීම එක්ක මෙතුමා ප්‍රකාශ කරන කරුණු කාරණාත් එක්ක
ජීවිතයේ මෙතෙක්කල් සමහර විට මුණ නොගැසුණු යම් යම් කරුණු කාරණා අපිට මේ සාකච්ඡාවල් තුළදී ඉදිරිපත් වෙයි. එතකොට ඔබතුමා මේ ප්‍රකාශ කරන කරුණු කාරණා වලට යන්න කලින් මම පොඩ්ඩක් අපේ හිතවතුන්ට අපි අද දවසේ මේ රැඳලා ඉන්නේ අපේ ප්‍රථම වැඩසටහනත් එක්ක නිසා ඔබතුමා ගැන යම් කිසි පැහැදිලි කිරීමක් මේ වෙලාවේ කරගත්තොත් හොඳයි කියලා මට හිතෙනවා. නිසා මම කැමතියි ඔබතුමාගෙන් දැනගන්න මේ විදිහට මේ ගැඹුරු දහමක් හොයාගෙන යන්න ඔබතුමා ආරම්භ කරන්නේ කොයි කාලෙද? කෙටින්ම කියනවා නම් අවුරුදු මට තේරුම් ගන්න පුළුවන් කාලේ අවුරුදු 3-4 විතර වෙනකොට ඉඳලා මම පන්සල ආශ්‍රිත කරගෙන ඉන්නේ. පන්සල හොඳට ආශ්‍රය කරලා පන්සල තමයි ප්‍රධාන තැන. ඒ පන්සල් මම යනවා අමලත් එක්ක යනවා ගිහලා බුදුන් වදිනවා මේවා කරනවා. ඒකේ හැම මට ඉතාලම එදා ඉඳලා ඒ බුදුහාමුදුරුවෝ කෙරෙහි විශාල ගෞරවයක් තුණා. මට පැහැදිලිව පෙනුණු දේ තමයි එදත් කුඩා කාලෙම මට වුණා. කවදාවත් තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ බුරු කියන්නේ නැහැ. ඒ හැඟීම මම ගෙනාපු එකක් ඒක. මම ගාව තියෙන එක. ඒක නිසා මම ඒ ධර්මයේ උඩ තමයි සෙව්වේ. මට ආපු හැඟීම කවදාවත් බුදු කෙනෙක් බුරු කියන්නේ නැහැ. ඒ සත්‍යයේ උඩ මම සොයාගෙන ගියා. ඒක නිසා මට සාමාන්‍යයෙන් සෑම කෙනෙක් වගේම මල් පූජා කරා. බුදුන් වැන්දා, පන්සිල් ගත්තා, අටසිල් ගත්තා. ඒ විදිහේ ඔක්කොම කටයුතු අපි කරගෙන ගියා. නමුත් ඒ හැම දෙයක්ම කරනකොට සාමාන්‍ය ස්වභාවයෙන් මම හිටියේ. මම මේ හැම දෙයක් ගැන විශේෂයෙන් බැලුවා. ඒවයි විස්තර කරන්න ගියොත් මේ කාලේ මදි. ඒ හැම කරුණක් ගැනම බැලුවා. බැලුවාම එතකොට මට මගේ බුද්ධියට ඒ දැනදම වැටහෙනවා මේවා යම් තැන්වල වැරදි තියෙනවා. ඒ තථාගත දර්ශනය කොතනකවත් වැරදි වෙන්න බෑ. ඒ හැඟීම මගේ අව තියෙනවා. ඒක නිසා මම සත්‍යම දකින්න ඕන කියලා සත්‍යම සුවසෝ ගියා. ඒ නිසා මට සත්‍ය ලැබුණා. ලැබුණ පස්සේ තමයි මම ප්‍රකාශ කරන්න බෑ නතුව. මුළු ලෝකේ ඕන කෙනෙක් සමග. ඒ කියන්නේ දිනන්න පරදින නෙමෙයි. කෙනෙකුට මඩ ගහන්න නෙමෙයි. කෙනෙකුට අගෞරව කරන්න නෙමෙයි. සත්‍ය අවබෝධය කාටත් අවශ්‍යයි. ඒක නිසා මම කරුණාවෙන් මෛත්‍රියෙන් කියනවා මේ සත්‍ය හැම කෙනෙකුට අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් තමයි මම මේ ධර්මය කියන්නේ. දස්සනීන සම්පන්නෝ